වෙලාව පෙරවරුව 11 පසු වී විනාඩිය 11යි. සත්‍ය විනිවිද දකින විමර්ශනාත්මක අනාවරණය ඇතුල් පැත්ත. මානව හිතවාදී මාධ්‍ය වගකීම ඇතුල් පැත්ත. අයිබෝවන් සුභ උදෑසනක් වේවා. ජාතික ගුවන් විදුලි ඇතුල් පැත්ත කාලීන සංවාද මණ්ඩපය තුළ අද දවසේදීත් අප සූදානම් කොරෝනා වසංගත රෝග තත්ත්වය හා සම්බන්ධ වූ කරුණක් පිළිබඳව මෙතැන් සිට කතා කරන්නට. මේ සමස්ත ලෝකයේම වෙලාගත් ප්‍රශ්නයක් බවට පත්වී තිබෙන මොහොතක ශ්‍රී ලංකාවත් මේ වසංගතයේ පැතිරෙන රටක් ලෙස නම් ලබා තිබෙනවා. මේ වන විට 70 ඉක්ම වූ ආසාදිතින් පිරිසක් ශ්‍රී ලංකාවෙන් වාර්තා වෙනවා. එවන් තත්ත්වයක් තුළ ජාතික ගුවන් විදුලිය ජාතික වගකීම මැනවින් අවබෝධ කොටගෙන මේ මොහොතේත් අපේ ගුවන් කාලය වෙන් කරනවා මේ කොරෝනා වසංගත තත්ත්වයෙන් අත් මිදිය හැකි මාර්ග සොයාගැන්ම වෙනුවෙන්. අද අප ඇතුල් පැත්ත කාලීන සංවාද මණ්ඩපයෙන් සාකච්ඡාවට මඳුන් කරන්නේ කොරෝනා වසංගතයෙන් අත්මිදීමට ආයුර්වේදයේ ඇති ක්‍රමවේදයන් පිළිබඳව සොයා බලන්නට. මොකද බටහිර වෛද්‍ය ක්‍රමය වාගේම ආයුර්වේද වෛද්‍ය ක්‍රමයේ දේශීය වෙදකම තුලත් මෙවැනි වූ වසංගත රෝග තත්ත්වයන් සම්බන්ධයෙන් විවිධ දේ ඒ පොතපතවල ලියවි ඇති. අන්න ඒ නිසා එවැනි ආයුර්වේදීය දේශීය වෛද්‍ය ප්‍රතිකාර ක්‍රමවේදීය තැන්වල තිබෙන එවැනි දේ සොයා දැනගත්තෝතින් ඒ වැදගත් වේවි මේ වසංගත තත්ත්වයෙන් අත්මිදී වඩා සෞඛ්‍ය සම්පන්න ලෙස ජීවත් වන්නට. මේ නිසයි අප කල්පනා කළේ ඇතුල් පැත්ත කාලීන සංවාද මණ්ඩපය තුළ ආයුර්වේදයට දේශීය වෙදකමට මේ හා සම්බන්ධයෙන් ඇති නෑකම පිළිබඳව සොයා තොරතුරු ඔබ වෙනුවෙන් ඉදිරිපත් කරන්නට. අප මේ කතා බහ කිරීමට දුරකථන ඔස්සේ සම්බන්ධ කරගන්නවා ආයුර්වේද වෛද්‍ය උදය සමරතුංග මහතාව. වෛද්‍යතුමනි ආයුබෝවන් සුබෝදැසනක් වේ ඔබතුමන්ට. ආයුබෝවන් සුබෝදැසනක් වේවා. සමස්ත රටටම ඇඳිරි නීතිය පනවා තියෙන මොහොතක කොළඹ ආදී කොටගත් සමස්ත නගර පාලු ස්වභාවයකට පත් වී තිබෙනවා. ස්වභාව දහම බොහොම ප්‍රබලයි කියන කාරණාව මේ සියල්ල තුළ සනාත කොට තිබෙනවා. මොනතරම් විද්‍යාව දියුණු වුණත් මොනතරම් මිනිසා ඉහළයි පිළිගත්තත් ස්වභාව දහමට ඉහළින් යන්නට කිසිවෙකුට බැරි තැනට මුළු ලෝකෙම අද පත් වී තියෙනවා. එවන් තැනක වෛද්‍යතුමනි මේ කොරෝනා වසංගතය සම්බන්ධයෙන් ආයුර්වේදයේ තුල දේශීය වෙදකම තුල කොරෝනා නොවන්නට පුළුවන් වසංගත රෝගය හා සම්බන්ධ හැඳින්වීම හඳුනා ගැනීම කොයි ලෙසකින්ද සඳහන් වී තියෙන්නේ කියන කරුණ මුලින්ම කැමැති ඔබතුමන්ගෙන් දැනගන්නට. මීට වසර 3000කට ඉස්සෙල්ලා මේ වසංගත රෝග පිළිබඳව කිසියම් විස්තරයක් පැහැදිලිවම කරලා තියෙනවා. ඒ උදාහරණයක් ඇරෙට ගත්තොත් මීට වසර 3000කට ඉස්සෙල්ලා ලියවුණු චරක සංහිතාවේ සඳහන් වෙලා තියෙනවා ජනපද උද්වංශ කියලා. ඒ කියන්නේ ජනපදයට කිසියම්ම සංක්‍රාමික රෝගයක් වැළඳෙන්න පුළුවන්. ඒ වැළඳුණු අවස්ථාවල කොයි විදියටද ක්‍රියාත්මක වෙන්න ඕනේ කියලා. දෙවෙනි කාරණේ මීට අවුරුදු 3000කට ඉස්සෙල්ලා වගේම ලියවිච්ච සුශ්‍රුත සංහිතාවේ සඳහන් වෙලා තියෙන සංක්‍රමණ රෝග වලින් අපි ආරක්ෂා වෙන්න ඕනේ කොහොමද කියලා. ඉතින් ඒකින්ද මේ සංක්‍රමණ රෝග පිළිබඳව කතා කිරීම සහ ඒ සඳහා ප්‍රතිකාර කිරීම ආයුර්වේදයට සහ දේශීය වෛද්‍ය ක්‍රමයට අමුතු දෙයක් නෙවෙයි. හොඳයි, අපේ වෛද්‍යතුමන් සඳහන් කරන විදිහට ආයුර්වේදයේ තුල මේ දේශීය වෙදකම තුල මේ වසංගත රෝග කියන කාරණාව අලුත් දෙයක් නෙවෙයි. අප උදෑසන සුභාරති සංවාද මණ්ඩපය තුල කතා කළෙත් මෙවැනි මූ කාරණාවක්. සාම්ප්‍රදායික ලාංකීය සමාජය තුල මෙවැනි කාරණාවන් අනන්ත අප්‍රමාණ පාත් විඳ තිබෙනවා. ඒ හැම තැනකදීම අපේම වූ ක්‍රමවේදයන් තුලින් අපේම සම්ප්‍රදායන් තුලින් මේ කාරණාවන් වලට අප බොහොම අපූර්වට මුහුණ දීලා තියෙනවා. කොහොම වුණත් වෛද්‍යතුමනි ඔබ කිව්වේ කාරණාවේ දිගුවක් විදියට ආයුර්වේදයට දේශීය වෙදකමට මේ වසංගත රෝගය තරම් අරුමයක් නොවුණත් කොහොමද මෙවැනි දේවල් බෝවන්නේ කියන කාරණාව නොඑක වසංගත රෝග බෝවන විදි තියෙනවා. ඒවා සම්බන්ධයෙන් කොහොමද ආයුර්වේදයේ තුල දේශීය වෙදකම තුල හඳුනා ගන්න පුළුවන්? විශේෂයෙන් සුශ්‍රුත සංහිතාවේ සඳහන් වෙනවා සංක්‍රමණ හේතු, සංක්‍රමණ රෝග හේතු. ඒක හේතු හැටියට දක්වලා තියෙන්නේ ගා
ස්ස ස්පර්ශය. ඒ කියන්නේ ළඟින් මේ තමන්ගේ අවයව ස්පර්ශ කිරීම. ඊට පස්සේ හුස්ම ගැනීම. ඊට පස්සේ එකට භෝජනය ගැනීම. එක යහනේ නිදීම. එක අසුනේ ඉඳීම. රෝගියාගේ හෝ රෝග පතුරන වාහකයාගේ ඇඳුම් පැළඳුම් වලින් බෝ වෙන්න පුළුවන්. ඒ ඇඳුම් පැළඳුම් වෙන් කරලා තියන්න ඕන. ඊට පස්සේ එකට ආහාර ගන්න හොඳ නැහැ. ආහාර භාජන වෙන් කරලා තියන්න ඕන. ඒම තමයි සංක්‍රමණ රෝග වලින් වැළකෙන්න පැහැදිලිවම කියලා තියෙන්නේ. එතකොට මේ අද අපි කියන නිරෝධායනය ඉදා කාලෙත් විශේෂයෙන් ලංකාවේ සංස්කෘතිය ඇතුළෙම තිබ්බ දෙයක්. ඒ කියන්නේ මේවා වෙන් කරලා තිබ්බා. අපි උදාහරණයක් ඇටින් ගත්තොත් බෝවණ රෝග, එහෙම නැත්නම් දෙයියංගලෙද කියනවා අපි. ඒ දෙයියංගලෙද හැදෙන අවස්ථාවේදී වෙන් කරලා තිබීම සාමාන්‍ය සිද්ධිය. ඒක මිනිසුන්ගේ නිත්‍යා මතයක් නෙවෙයි. ඒ කියන්නේ මේ මිනිස්සු ප්‍රඥාවෙන්ම කිසියම්ම බෝවණ රෝගයක් හැදුනෙන් පස්සේ ඒ පුජ්‍යලයා තමන්ගේ විශ්වාසය මත ගමේ දේවාලයට කපු මහත්තයට ගිහිල්ලා කියලා පණ්ඩරක් අයින් කරගන්න. ඊට පස්සේ ඒ ගමේ මිනිසුන්ට මේක දන්වන්න ඕනේ හින්දා ගේ ඉස්සරහා අඹකොළයක්, අඹකොළ කීපයක් හෝ අඹ අත්තක්, එහෙම නැත්නම් කොහොඹ අත්තක් එල්ලනවා. ඒකෙන් අදහස් කරන්නේ මේ ගේ වෙන් කරගෙන තියෙනවා කියලා. ඒක නිරෝධායනයේ කියන වචනයට මිනිස්සු බය වුණාට මේක අපේ සංස්කෘතිය ඇතුලේ මිත්‍යා මතයක් නෙවෙයි, ප්‍රඥාව එක්කෙච්ච මතයක්. අපේ මිනිසුන්ගේ ජන සමාජයේ තුල සංස්කෘතිය තුල පැවතුණු දෙයක්. දැන් වෛද්‍යතුමනි, අපි දැන් ඒ දවස්වල ඔබතුමන් සඳහන් කරන කාරණේම දැන් දෙයියංගලෙද කියලා කිව්වහම එහෙම අසනීපයක් හැදුනහම අපේ මිනිස්සු ලැජ්ජා වුන්නේ නැහැ සමාජයට කියන්නට මේ ගෙදර එහෙම අසනීපයක් හැදුණු කෙනෙක් ඉන්නවා කියලා. ඒ නිසානේ ස්වේච්ඡාවෙන්ම කොහොඹත්තක් අඹත්තක් කෙල්ලන්නට අප පුරුදුනේ. දැන් එහෙම සමාජයක් තමයි මේ ලාංකීය සමාජය කියලා කියන්නේ. වෛද්‍යතුමනි දැන් එහෙම සමාජයක්. දැන් නමුත් අදවන විට මේ කොහොඹාත්ත අඹාත්ත වෙනුවට දැන්වීමක් නැත්නම් පෝස්ටරයක් ගෙදර අලවන තැනට අපේ සමාජයේ සංක්‍රමණය වෙලා තියෙනවා. ඒක හේතුව මිත්‍යාව සහ විද්‍යාව කියන එක ඉස්සරහට ඇවිල්ලා අපේ තිබ්බ ප්‍රඥාව ඉවත් වෙලා මිනිසුන්ගේ. කැනට සුදුසුණු වණින් ක්‍රියාත්මක වෙන්න දන්නේ නැහැ මිනිස්සු. දැන් විශේෂයෙන්ම මේ වසංගත රෝග හා සම්බන්ධ කාරණාවෙදි, විශේෂයෙන් මේ කොරෝනා හා සම්බන්ධ කාරණාවෙදි ගත්තත් කියවෙන්නේ වෛද්‍යතුමනි මේ ප්‍රතිශක්තිකරණ ඌනතාවේ තමයි මේ රෝග තත්ත්වය වර්ධනය කරන්න බොහෝසේ නිවහල්වන්නේ කියන එක. දැන් ඔය දෙයියංගලෙඩ කියන කාරණාව උනත් ඇඟේ ප්‍රතිශක්තිකරණයේ අඩුතැනටනේ ගමන් කරන්නේ. දැන් මේ ප්‍රතිශක්තිකරණ වර්ධනය කිරීමේ හැකියාව ආයුර්වේදයේ තුල, දේශීය වෙදකම තුල කොහොමද අපට කියා දී තියෙන්නේ, උගන්වා තියෙන්නේ? දේශීය වෙදකම තුලත් ආයුර්වේදයේ තුලත් මිනිසා කියන්නේ ශාරීරික මානසික එකතු වෙච්ච කිසියම්ම සත්වයි. එතකොට විශේෂයෙන් මිනිසා කියන්නේ ශරීරයත් ක්‍රියාත්මක වෙනවා, මනසත් ක්‍රියාත්මක වෙනවා. එතකොට මේ දෙක අතරේ අනිවාර්යයෙන්ම ලොකු බැඳීමක් තියෙනවා. ඉතින් ඒක හින්දා මේ ශාරීරික මානසික සුවය පිළිබඳව යම්කිසි පදනමක් තිබ්බ තියෙන වෛද්‍ය ක්‍රමයක් තමයි මේ තියෙන්නේ. ඉතින් ඒ වෛද්‍ය ක්‍රමයේ තුල ශාරීරික කිසියම් රෝගයක් මානසික හේතු හින්දා ඇති වෙන්න පුළුවන්. මානසික හේතු හින්දා ශරීර හේතු හින්දා මානසික රෝගයක් ඇති වෙන්න පුළුවන්. එතකොට ප්‍රතිශක්තිය කියන්නේ ශරීර බලයත් වැඩි කරන්නේ, මනසේ බලයත් වැඩි කරනවා. එතකොට එදා ශාරීරික බලය වැඩි කරන්න ආහාර පාන, ඒ වගේම ඖෂධ භාවිත කරනවා. ශාරීරික මානසික බලය වැඩි කරන්න අපි අෂ්ටලෝක ධර්මය ගැන විශ්වාස කර, ඒ වගේම තැවුන්නේන ධර්මානුකූල වැඩපිළිවෙලක් කෙරෙහි තමයි දැඩි විශ්වාසය තිබ්බේ. දැන් අද ධර්මානුකූල වැඩපිළිවෙලක් ගැන නෙවෙයි විශ්වාසය තියන්නේ,
විශේෂ මිත්‍යා මතවලට මේක මෙහෙම කරොත් මේක වෙනවා, මේ දැන් මේ දෙවියෝ පිහිට වෙනවා, එහෙම කියලා තමත් අත්තේ තියෙන. නමුත් එදා මිනිස්සු විශ්වාස කරා බෞද්ධ දර්ශනය මත පදනම් වෙච්ච හොඳ සිරිත් විරි භාවිතා කර. ඒක හින්ද තමයි මිනිසුන්ට රෝග නැති වුණේ. අනිත් එක කෘතිම ආහාර, ශරීරය ආරක්ෂා කරගන්න කෘතිම ආහාර පාන භාවිතයක් තිබුණේ නැහැ. නමුත් දැන් මොකද වෙලා තියෙන්නේ? දැන් ගෙදර උයන්නේ නැහැ. උයන්නේ නැතුව කෘතිම ආහාර පාන, පිටින් හදන ආහාර පාන තමයි භාවිතා කරේ. ඉස්සර මිනිස්සු කියනවානේ පොල් සම්බෝලයි බත් කෑවත්. එතකොට පොල් සම්බෝලෙ කඩින් ගෙනාවේ නැහැ නේ, ගෙදර හදාගත්ත. බත් ගෙදර හදාගත්ත. ඉතින් ඒ වගේ තත්ත්වයක් තිබ්බ සංස්කෘතියක් විවෘතාර්ථිකයත් එක්කම අපි ක්‍රමක්‍රමයෙන් 2020 වෙනකොට ඒක සම්පූර්ණයෙන්ම ඉවත් කරලා මිනිස්සු උදාහරණයක් හැටියට ගත්තොත් විශේෂයෙන් පිටරටින් එන කෑම් වර්ග පළතුරු පව ඒවට යොමු වුණා මිසක් ලංකාවේ තිබ්බ ආහාර පාන වලින් ඉවත් වුණා. ආයුර්වේදයේ දේශීය වේදකම කියලා තියෙනවා, කිසියම් දේශයක වාසය කරන මිනිසුන්ට විශේෂයෙන් තමන්ගේ ශරීර සෞඛ්‍ය, මානසික සෞඛ්‍ය ආරක්ෂා කරගන්න උපකාර වෙන්නේ තමන්ගේ වටපිටාව සහ ඒ ආශ්‍රිතව ඇතිවෙන ආහාර, ඒ කියන්නේ එළවලු, පළතුරු, ජලය. එතකොට අපි පිටරටින් ගෙන්නලා ජලය බොනවා නම් ඒ වගේ දේවල් වලදී ඒ වගේ එකක් වෙන්න පුළුවන්. ඉතින් ඒක හින්දා මේ මං හිතන්නේ හොඳම දේ අපේ පෙර ගම්වල තිබ්බ සිරිත් විරිත් ආහාර පාන වලට පුරුදු වෙන එක තමයි මේකෙන් මග අරින්න තියෙන හොඳම ක්‍රියාව. හොඳයි වෛද්‍යතුමනි, දැන් මේ ප්‍රතිශක්තිකරණය පිළිබඳව නේ අපි මේ කතා කරමින් ඉන්නේ. මානසික ප්‍රතිශක්තිකරණය සහ කායික ප්‍රතිශක්තිකරණය. ඔබතුමන් සඳහන් කරනවා මේ දෙක ගහට පොත්තයි පොත්තට ගහයි වගේ. මානසික ප්‍රතිශක්තිකරණය අඩු වෙන තැන කායික ප්‍රතිශක්තිකරණයත් අඩු වෙනවා. කායික ප්‍රතිශක්තිකරණය අඩු වෙන තැන මානසික ප්‍රතිශක්තිකරණයත් අඩු වෙනවා. දැන් මේ දෙක එකට එකිනෙකට බොහොම තදින් බැඳී තියෙනවා. අපි ලිහා වෙන් කර බලා ගනිමු. විශේෂයෙන්ම ආයුර්වේදයේ අපි ආධ්‍යාත්මික පැත්තටත් නැඹුරුන කොටසක් තියෙනවා සහ කායික පැත්තටත් එහෙම්මයි. කොහොමද අපේ කායික ප්‍රතිශක්තිකරණය වර්ධනය කරගන්නට, විශේෂයෙන්ම මේ කොරෝනා වගේ වසංගත වෛරස් රෝග තත්ත්වයකින් අත්මිදෙන්නට, අපේ කායික ප්‍රතිශක්තිකරණය වඩා වර්ධනය කරගන්නට මොනවද ආයුර්වේදයේ සඳහන් විශේෂිත ආහාර වර්ග එහෙම මේ කාල සීමාවේ අපට ගන්නට පුළුවන්? ප්‍රධාන වශයෙන් එකක් තමයි බාහිර ස්ථානවල හදන ආහාර පාන වලින් වැළකී සිටීම. හොඳයි, පිටින් ගන්න ක්ෂණික ආහාර හොඳම නෑ. ක්ෂණික ආහාර පිටින් ගන්න, කිසිම ආහාරයක් පිට හදන ආහාර අනුභව නොකර සිටීම. හොඳයි, දෙවනි කාරණය තමයි ආහාර වේල නියමිත වේලාවට ගන්න එක. දැන් ප්‍රධාන වශයෙන් අපි සාමාන්‍යයෙන් දැන් පුරුදු වෙලා තියෙනවා අර කෙටි කෑම. ඒ කියන්නේ දැන් 11ට විතර, දැන් 12:00 විතර දවල් ආහාරය ගන්න කියන්නේ. 11ට විතර කෙටි කෑමක් අරගෙන තේකක් බොනවා. එතකොට දවල් ආහාර වේල ආය ගන්න 3ට විතර. ඒක ආයුර්වේදයේ ඒ වගේම දේශීය වේදකමේ පැහැදිලිවම කියලා තියෙනවා තමන්ගේ ශාරීරික බලය අඩු වීමට හේතුවක් වෙනවා කියලා. තුන්වෙනි කාරණේ තමා කෑපිට කෑම. ඒ කියන්නේ කිසියම් ආහාරයක් අරගෙන ඒ ආහාරය නොදිරවීමට පෙර ආහාර ගැනීම නිසා තමන්ගේ බලය අඩු වෙනවා. උදාහරණයක් හැටියට ගත්තොත් අපි දවල් කාලා ඒත් එක්කම ආයෙ පැය භාගයක් පැයක් යනකොට තව මොනවා හරි කන. ඒ අන්න ඒ වගේ දේවල් වලින් වැළකෙන්න ඕන. හතරවෙනි කාරණේ මේක තමයි ඉන්නේච්ච ආහාර පාන අපේ පැත්තේ තියෙනවා. එතකොට දැන් මේ වසවිසෙන් තොර ආහාර පාන ගත යුතුයි කියන වැඩපිළිවෙලට ඇවිල්ලා තියෙන. නමුත් මිනිස්සු, ගම්වල මිනිස්සු පැහැදිලිවම තමන් වවාගත්ත දේ, තමන් දුවාගත්ත කිරි ඒව තමයි පාවිච්චි කරේ.
දැන් ප්‍රධාන වශයෙන් අපිට සිද්ධ වුණේ එදා ගමේ කෑම වේල ඇතුළත බත් තිබ්බා, ඊට පස්සේ හොදිමාළු තිබ්බා, ඊට පස්සේ කොළ ජාතියක් තිබ්බා, පලා වර්ගයක් තිබ්බා. ඉතින් ඒ පලා වර්ගයක් කොළ ජා ඊට පස්සේ මාළු පිණි, ඒ වගේම බත් එකතු කරගත්ත ආහාරයක් තමයි තිබ්බේ. අද ඊට වැඩිය වෙනස්. දැන් උදාහරණයක් ඇටියට ගත්තොත් ෆ්‍රයිඩ් රයිස්. එතකොට සාමාන්‍ය බතක් නෙමෙයි. ඒක ටිකක් දිරව ගන්න අමාරු වෙන්න පුළුවන්. ඉතින් එතකොට මිනිස්සු ගෙදර ෆ්‍රයිඩ් රයිස් ගේන්නේ කොහෙන්ද? පිට තැන්වලින්. සමහර ලාට පිලුණු වෙච්ච ආහාර. විශේෂයෙන් ආයුර්වේද පැහැදිලිවම කියනවා පිලුණු වෙච්ච ආහාර ගන්න එපා කියලා, තමන්ගේ ශාරීරික බලය තියාගන්න ඕන. ඉතින් ශාරීරික බලය අඩු කරන්න හේතුවක් වෙනවා පිලුණු වෙච්ච ආහාර, පිටින් ආහාර ගැනීම නිසා. ඉතින් අනෙක් එක එදා වගේ එදා දංකුඩ හැලියට රැයට ඉතුරු වෙන දංකුඩ හැලියට වතුර දාලා තිබ්බ පහෝදවුදේ දියබත් කන්න. නමුත් අද හාල්වල තියෙන ගුණාත්මක භාවයත් අඩු වෙලා එහෙම තියාගන්න බැරි තත්යකට ඇවිල්ලා තියෙනවා. ඒක ඒ වගේ හේතු තියෙනවා. උදාහරණයක් ඇටියට දැන් මිනිස්සු කෙසෙල් මුව කොහිල පොලොස් මුරුංග කතුරු මුරුංග තිබ්බොටු ඒ වගේ දේවල් වලින් අයින් වෙලා තියෙනවා. එතකොට ඒවා එකක්වත් වස විස ඇතුව හදන පල මේලවලු වර්ග නෙවෙයි. ඉතින් ඒ පුළුවන් තරම් අපි යොමු වෙන්න ඕනේ වස විස නොදා හදන එලවලු භාවිතා කරන්න. අනික එක ප්‍රධාන වශයෙන් විශාල මිත්‍යා මතයක් ඇති වෙලා තියෙනවා මේ කුකුල් මස් කෑමෙන් ශක්තිය වැඩි වෙනවා කියලා. දැන් ආයුර්වේද පැහැදිලිවම කියන කුකුල් මස් එක්ක කිරි ආහාර ගන්න එපා කියලා. ඒතකොට ඒකත් කිසියම් හේතුවක් වෙන්න පුළුවන් බලය අඩු වීමට, ශාරීරික බලය අඩු වීමට. ඉතින් ඒක හින්දා මේ මිත්‍යා ඒ කියන්නේ ලංකාවේ තිබ්බ සිරිත් විරිත් වලට වෙනස් වෙලා මිනිස්සු ආහාර රටා වෙනස් කරගෙන තියෙනවා. හොඳයි, දැන් ඔබතුමන් කියන ආකාරයට අපිටම ආවේනික වූ මේ රෝගී නොවන නිරෝගී ආහාර වේලක් අපට තිබුණා. ඒක අපි යම් තැනක අපි ඒක අමතක කරලා තියෙනවා. එක්කෝ අපේ අලසකමට, එහෙමත් නැත්නම් ටිකක් හදාගන්න කල් වේලා යන නිසා මොකක් හෝ තැනක අපට වැරදුනා වෛද්‍යතුමනි. දැන් මේ ආහාර වර්ග සම්බන්ධයෙන් ගත්තාම පාන වර්ග අමතක කරන්නත් බැහැනේ. මා පසු වෙන්නම් මේ දෙකම කොතනද අපි අලිත් අපි ආයුතු තැන කියන කාරණාවේදී. දැන් මේ ආයුර්වේදයේ දේශීය වෙදකමේ සෞඛ්‍ය සම්පන්න ජීවන රටාවකට මානසික කායික ප්‍රතිශක්තිකරණයේ ඉහළ නංවන පාන වර්ග හා සම්බන්ධයෙන් ගත්තෝතින් කොයි විදිහේ දේවල්ද අපට මේ කාල සීමාව විශේෂයෙන් ගත්තෝතින් අපට භාවිතා කරන්න පුළුවන්? විශේෂයෙන් උදෑසන ආහාරය වෙනුවට දැන් පාම් පිටි වලින් හදන කෑම වෙනුවට අපිට පුළුවන් එදිනෙදා තමන්ගේ ගහේ කොළේ තියෙන කොළ වර්ග භාවිතා කරලා කැඳ හදලා බලන්න. උදාහරණයක් ගත්තොත් ගොට්ටු කොළ, මදුරු තල, ඒ වගේ දේවල් අද වතු වල වබාගෙන ඉන්න පොල් පල, කරපිච්චා. විශේෂයෙන් මං මේ පැහැදිලිව කියන්නේ තව කොළ වර්ග ඕන තරම් තියෙනවා. නමුත් එදිනෙදා අපිට වෙළඳ සැල් වලින්, එහෙම නැත්නම් තමන්ගේ වත්තෙන්, තමන්ගේ ගමෙන් හොයා ගන්න පුළුවන් දේවල්, යකිනාරං කොළ, ඒ වගේ දේවල් අපිට කොළ කැඳක් හැටියට හදලා කොළ කැඳ භාවිතා කරන්න පුළුවන් නම් ඒක කිසියම්ම ආහාර රටාවේ ලොකු වෙනසක් ඇති කරන්න පුළුවන්. අනික එක අපි හැම වෙලාවෙම කිතුල් හකුරු හරි උක් හකුරු හරි පාවිච්චි කරනවා නම් අපේ මේ සීනි පරිභෝජනය ගොඩක් අඩු වෙනවා. ඉතින් අපි දැන් ඉස්සර අපි ඉතිහාසයේ සලකලා බලුවා හේන් වල වැඩ කරලා කිසියම් මුදලක් උපයාගෙන ඒකෙන් ඩම්පින් කරලා තියෙනවා. ඉතින් ඒ කියන්නේ උක්වගාව සහ උක්වගාව බහුලව තිබිච්ච රටක් මේක. එතකොට දැන් සීනි වලට, සුදු සීනි වලට විශාල විදිහට රසායනික ද්‍රව්‍ය එකතු කරනවා. ඒකත් එක හේතුවක් වෙන්න පුළුවන් අපේ බලය අඩු වෙන. හොඳයි, දැන් විශේෂයෙන්ම මේ කොරෝනා වෛරසය
ව්‍යාප්තවීමත් එක්ක අපේ රට තුළත් ඒක වසංගත තත්ත්වයක් ලෙස ලෝක සෞඛ්‍ය සංවිධානය නාමකරණයට ලක්කිරීමත් එක්ක අපේ ජනතාව යම් පමණකට යළිත් පෙළඹමින් පවතිනවා. මේ කොත්තමල්ලි පානයට මේ ආදී වූ යම් ඖෂධමය පානයන් වලට ඇබ්බැහිවෙමින් පවතිනවා. ඔබ ආයුර්වේද වෛද්‍යවරයෙක් විදියට මේ යොමු වීම, මේ නැඹුරු වීම කොහොමද දකින්නේ? එය විශේෂයෙන්ම කොරෝනා වගේ වෛරස් ආසාදන තත්ත්වයකට කොතරම්නම් ප්‍රතිඋත්තරයක් බවට පත්වෙයිද? ප්‍රධාන ප්‍රශ්නේ තියෙන්නේ මේ දැන් කොත්තමල්ලි, ඉඟුරු කොත්තමල්ලි පානය හොඳයි. නමුත් මේ කොරෝනාම පාලනය කරන්න කියලා ඉඟුරු කොත්තමල්ලි පෑම් පෑයට බිව්වයි කියලා වැඩක් නැහැ. ඒක අද ලංකාවේ වෙන සිද්ධිය. ප්‍රධාන වශයෙන් අපි හිතමුකෝ මොනවා හරි දිය වැඩියාවට තිබු හොඳයි කියලා උදේටත් යනවා, දවල්ටත් යනවා, රෑටත් යනවා, පහුදා උදේටත් යනවා, දවල්ටත් යනවා, ආපහු රෑටත් යනවා. ඉතින් ඊට මීට වැඩිය හොඳයි. ලංකාවේ ස්වභාවිකව තිබිච්ච දේවල් අපි භාවිතා කරන්න ඕනේ ක්‍රමානුකූලව. එක දෙයක් නෙවෙයි. ඒ කියන්නේ දැන් අද කොළකැඳ එක වර්ගයෙන් විවෝ ඊළඟ දවසේ ඒ වර්ගයෙන් නෙවෙයි වෙන හේකින් බොන්න ඕනේ. අනික එක තම පහසුවෙන්ම හදාගන්න පුළුවන් දෙයක් තමයි දෙහි වතුර. දෙහි වතුර අපිට පුළුවන් නම් 10ට විතර, මම මේ කියන්නේ ගෙදරදී හදාගන්න දෙහි වතුර, කඩින් හදාගන්න දෙහි බීම නෙවෙයි. දෙහි වතුර දෙහි ගෙඩියක් මිරිකලා ඒකට නිවිච්ච උණු වතුර දාලා සීනි ලුණු චුට්ටක් දාලා එහෙම හදලා බොන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඊට අමතරව ඉරමුසු, රණවර, ඊට පස්සේ මේ වෙනිවැල් ගැට, කොත්තමල්ලි, කොත්තමල්ලි කබලේ බෙදලා තඹල බොන්න හොඳයි. ඒ වගේ බීම, බෙලිමල්, ඒ වගේ බීම පාවිච්චි කරන්න පුළුවන්. විශේෂයෙන් සීනි දාලා නෙවෙයි. දැන් මිනිසුන්ට ලැජ්ජාවක් ඇති වෙන්න පුළුවන් සීනි අතට අරන් බොන එක. නමුත් අර දියකල්ල බොනකොට විශාල සීනි ප්‍රමාණයක් ඇඟ ඇතුළට යනවා. ඒකත් වෛද්‍යතුමනි, දැන් මේ අතට සීනි කාලා බොන පුරුද්ද ලාංකීය අපට එච්චර නුහුරු දෙයක් නෙවෙයිනේ. මේ අද අපිට නුහුරු වගේ පෙවුනට. ඔව්, මං කියන්නේත් ඒකයි. මොකද අපේ ශරීරයට දැන් අනවශ්‍ය රසායනික ද්‍රව්‍ය ඇතුල් වෙන එක මාර්ගයක් තමයි සීනි භාවිතය. ඉතින් ඒ සීනි භාවිතය අපිට අවම කරගන්න පුළුවන් නම් අපිට ගොඩක් වේද වලින් බේරෙන්න පුළුවන්. බෝවන රෝග සහ බොනවන රෝග. දැන් අපේ බලය අඩු වෙනකොට තමයි බොනවන රෝග ඇති වෙන්නේ. බෝවන රෝග ඇති වෙන්නේ අපේ ශාරීරික බලය අඩු වෙනකොට. ඕනෙටදී සීනි භාවිතය අපේ සංස්කෘතිය තුළම අඩු කරලා තිබිලා තියෙනවා. ඒ උදාහරණයක් ඇටට ගත්තොත් හකුරු භාවිතය තමයි වැඩියෙන් තිබිලා තියෙන්නේ. එතකොට සීනි අල්ලට අරගෙන බොන එක තමයි ඉස්සර තිබිලා තියෙන්නේ. ඉතින් ඒක අද සීනි අර කටේ ඇලවෙන්න තරම් දාලා කෝප්පවල දාලා බොන එකක් නෙවෙයි තිබිලා තියෙන්නේ. දා අපේ සාම්ප්‍රදායික ලාංකීය සමාජයේ ආහාර පාන වර්ග කොතරම් අපේ ශරීරයට හිතකර අන්දමින්ද අප සකස් කොටගෙන තියෙන්නේ. නමුත් අද වන විට අප ඒ ප්‍රමිතිය, ඒ රටාව කොතරම් දුරට වෙනස් කරගෙන තියෙනවද? මෙයයි අපට වැරදුන තැන. එක් අතකින් මේ වෛරස් රෝගවලට අප ආසාදනයට ලක්වීම තුළම කියවෙන්නේ අපේ වැරදි පිළිවෙත. මේ නිවැරදි කරගන්නට ඇතැම් විට මේ සබාදහම අපට දෙන එක් අවස්ථාවක් වන්නට පුළුවන්. වෛද්‍යතුමනි, මා එහෙම කිව්වොත් ඔබතුමන් ඒට බඳින ප්‍රතිඋත්තරය කොයි වගේද? නෑ, ඇත්තටම ස්වභාව ධර්මයට විරුද්ධව අදයිය නෙවෙයි අපි ගියේ. ඒකයි මේ දැන් මේ මේ අවුරුදු 25-30 කාලේ ඉඳන්ම ස්වභාව ධර්මයට විරුද්ධව තමයි. එහි ප්‍රතිඵලයක් ඇටියට තමයි මිනිසුන්ට මේ රෝග වැළඳෙන්න. මොකද හේතුව ඕනෙම බෝවන රෝගයක් ආවෙන් පස්සේ මිනිසුන්ගේ ප්‍රතිශක්තිය තිබ්බා. එක දෙවෙනි කාරණේ ප්‍රතිශක්තිය, අර බෝවන රෝගයක් ආවෙන් පස්සේ ආරක්ෂා වීමේ ස්වයං විනයක් තිබ්බා. එතකොට ස්වයං විනය නැතිවීම තමයි ප්‍රධානම හේතුව. දැන් උදාහරණයක් ඇටියට ගත්තොත් මම දැක්කා වෙරළ තීරවල මිනිස්සු ගොඩ ගහලා එක් රැක්ස් වෙලා ඉන්න. විශේෂයෙන්ම රජේ, විශේෂයෙන්ම රජේ නිවාඩු ලබා දුන්නේ ගෙදරට වෙලා ඉන්න. අපේ මිනිස්සු පාවිච්චි කළා මේක වන්දනා ගමන් යන්න, විනෝද චාරිකා යන්නට. ඉතින් ඒක හින්දා අනික් එක තම මට මේ වත්
පිළිවෙත් අතර කියන්න ඕනේ අද ඔබතුමා කොයි විදියට මේක හිතයිද මන් දන්නේ. දැන් කෑම පිඟාන බෙදාගෙන මිනිස්සු ඉස්සරහා ටීවී එක ඉස්සරහා වාඩි වෙන්නේ. හොඳ කෑම පිඟානක් හෝ පිටින් එනාපු කෑම පිඟානක් හෝ බෙදාගෙන ටීවී එක ඉස්සරහා වැඩ වාඩි වෙන්නේ. එතකොට ඒ ටීවී එකේ ඇතුලේ කෝධ බය ශෝක වෛර ඒව ඔක්කොම තියෙන්න පුළුවන් ඒ වැඩසටහන ඇතුලේ. දැන් අපි හිතමුකෝ ටෙලිනාට්‍යයක් බැලුවයි කියලා. ওই ටෙලිනාට්‍ය ඇතුලේ තියෙනවා මිනිසුන්ගේ ක්‍රෝධය, කෝපය, ශෝකය, බය ওই සියලුම දේවල් ඇතිකරන්නේ. ඒව හින්දා කෑම දිරවීම ඉතාමත්ම අඩු වෙනවා ආයුර්වේද විදිහට. ඉතින් බටහිරත් දැන් විශ්වාස කරනවා මානසික තත්ත්වයන් බලපානවයි කියලා ප්‍රතිශක්තිය අඩු වෙන්නේ. ඉතින් අපේ විදිහට ආහාර පාන කියන්නේ අපේ බලය ඇති කරන දෙයක්. එතකොට ඒක හරියට ගත්තොත් විතරයි පුජ්‍යලයට ප්‍රතිශක්තිය ඇති වෙන්නේ. ඉතින් ඒක ක්‍රමානුකූලව ගන්නෙ නැතුව ඉස්සර කෑම මේසේ අපි කියනවනේ කතා කරන්නත් එපා කනකොට කියලා. ඉස්සර කියන්නේ මිනිස්සු කනකොට කතා කරන්න එපා කියලා පිටගුරු යන හින්දා. නමුත් දැන් අද ඒවෙන් අපි තහංචි දාලා තිබ්බා. නමුත් අද මොකද්ද වෙලා තියෙන්නේ? ටීවී එක ඉස්සරහා වාඩි වෙනවා කෑම පිඟානට. ඉතින් අපි සිරිත් ඔක්කොම වෙනස් කරගෙන තියෙනවා මේ අලුත් ක්‍රමවලට. ඒක තමා ප්‍රධාන හේතුව මේ අපේ ශාරීරික බලය අඩු වෙන්නේ. හොඳයි වෛද්‍යතුමනි, අප තවදුරටත් මේ සම්බන්ධයෙන් කතා කරමු. අපි ගීතමය විරාමයක් ලබා ගන්නට සූදානම්. මින් අනතුරු යලිත් වතාවක් අපි කතා කරමු. ඔබතුමන් සඳහන් කළා මේ ස්වයං විනය කියන කාරණාව, එය කතා කළ යුතුයි. අද දවසේ අපිට මේ කොරෝනා වෛරසයේ මෙතරම් ආදීනෝ භුක්ති විඳින්නට සිදු වී තිබෙන්නේම මේ ස්වයං විනය කියන කාරණාව පිළිබඳව අපට තියෙන නොදැනීම, නැත්නම් අපේ තියෙන නොතැකීම නිසා කියන කාරණාව අපට පැහැදිලි. විශේෂයෙන්ම පළවෙනි කොරෝනා ආසාදිතය වාර්තා වන්නේ චීනෙන්. හැබැයි ඇය අඩුමතරමේ ඇයගේ සැමියාටවත් මේ කොරෝනා තත්ත්වය ලබා දෙන්නේ නැහැ, නැත්නම් ඇයගෙන් බෝ වෙන්නේ නැහැ කොරෝනා ආසාදනය, නැත්නම් ඒ රෝගය. ඒත් එකම චීනයේ සිට පැමිණි සිසුන්ගෙන් මේ තත්ත්වය බෝ වෙන්නේ නෑ ලංකාවේ කිසිවෙකුට. අපිට ඇහුනේ නෑ එහෙම පුවතක්. නමුත් පසුව පැමිණෙන ඇතැම් දෙනාගේ ස්වයං විනය පිළිබඳව වූ ගැටලුවම අද මුළු රටම ඇඳිරි නීතිය දක්වා වූ තැනකට ගෙනවිත් තියෙනවා. වෛද්‍යතුමනි, අපි ඒ පිළිබඳව කතා කරමු. මෙන්න මේ විරාමෙන් අනතුරු අපත් සමගින් සම්බන්ධව සිටින්නේ ආයුර්වේද වෛද්‍ය උදය සමරතුංග මහතා. ධර්මදාසගේ ගී හඬ ඇතුළත කාලීන සංවාද මණ්ඩපයට අප එකතු කරගත්තේ මේ සින්දුව තෝරගත්තෙත් නැත්නම් මේ ගීතය තෝරගත්තෙත් මේ කාරණාවට සම්බන්ධ නිසා. අපේ මිනිසුන්ගේ මනුස්සකම පිළිබඳ ප්‍රශ්න කිරීමක් තමයි මේ මොහොතේ සිදුවන්නේ. අපට මතකයි පහුගිය දවසක රාගම මහරෝහලට ඇතුළු වෙනවා එක්තරා පුද්ගලෙක් විදේශගතව හිඳ පැමිණ තමුන් පිළිබඳ නිවැරදි තොරතුරු වෛද්‍ය නිලධාරීන්ට, සෞඛ්‍ය කාර්ය මණ්ඩලයට නොකියා ඔහු රෝහල්ගතව ප්‍රතිකාර ලබන්නේ සාමාන්‍ය රෝගීන් ඉන්න වාට්ටුවක. මේ නිසාද රාගම රෝහලේ, උතුරු කොළඹ රෝහලේ 15 වාට්ටුව වසා දමන්නට වෛද්‍ය අධිකාරියට, නැත්නම් වෛද්‍ය බලධාරීන්ට සිදුව තියෙනවා. එතන මතුවන්නේ මනුස්සකම පිළිබඳ ප්‍රශ්නයක්. රත්නපුරයේ ප්‍රදේශයේ මැණික් ව්‍යාපාරිකයා හා සම්බන්ධ කරුණේදී මතුවන්නේ තෙවෙනිම තත්වයක්. මිනිසුන් තමුන්ට අවනත නොවීම, ස්වයං විනය පිළිබඳ යළි යළි ප්‍රශ්න කිරීමක් මේ තුල කියවෙන්නේ. අප එහෙවු ජාතියක් නෙවෙයි. ඒ නිසා අපාර වෛද්‍යතුමනි මුලින්ම සඳහන් කළේ දෙයියන්ගේ ලෙඩ හැදුන කාලේ කිසි කෙනෙක් ලැජ්ජවුනේ නැහැ අපිට දෙයියන්ගේ ලෙඩ හැදුනා, මේ ගෙදරට දෙයියන්ගේ ලෙඩ හැදී තියෙනවා කියලා කියන්න. ඒ නිසායි ස්වයං ශික්ෂණයක් ඇති කරගත්තේ, ඒ ප්‍රදර්ශනය කර කියන්නට, සංනිවේදනය කරන්නට. මේ ස්වයං විනය කොරෝනා වෛරසය සම්බන්ධයෙන් අපි බද්ධ කරගත්තොත් කොතරම් වැදගත් වෙනවද මේ රෝග තත්ත්වයෙන් රට මුදා ගන්නට වෛද්‍යතුමනි? දැන් ස්වයං විනය ලංකාවේ නැතිවීමට ප්‍රධාන හේතුව මත්පැන්.
එතකොට මත්පැන් භාවිතය හින්දා පුද්ගලයෙක්ගේ ස්වයං විනය නැති වෙලා යන. එතකොට අපි හිතමුකො මත්පැන් පානය නොකරන පුද්ගලයෙක්ගේ ස්වයං විනය නැති වෙන්නේ කොහොමද කියලා. ස්වයං විනය රැකියාවේදී ඇති කර ගන්න ඕනේ. අනික එක එකිනෙකාගේ පවුලේ අය අතර බැඳීම් වලදී අපි බලන්න ඕනේ. අනික එක තුන්වෙනි කාදේ සමාජයේ සමාජයත් එක්ක ගනුදෙනු කිරීමේදී ස්වයං විනය ආරක්ෂා කරගන්න. ඉතින් මේ විශේෂයෙන් දැන් ඔය බෝවීම රාගම සහ රත්නපුරේ සිද්ධි දෙක ගත්තොත් එකිනෙකා අතර බැඳීම් සහ සමාජය අතර බැඳීම් නොසලකා හැරලා එයාට ඕන විදිහට ක්‍රියාත්මක වෙලා තියෙන මානසික මට්ටම මේ අර තව කවුරුවත් මත තව කවුරුවත් ආරක්ෂා කරගන්න ඕනේ, මෙත්තාව මුදිතාව කරුණාව උපේක්ඛාව පල කරන්න ඕනේ කියන අදහස, කරුණාව පල කරන්න ඕනේ කියන අදහස නෙවෙයි ඒ කට්ටිය ගාව තිබිලා තියෙන්නේ. ඒ කියන්නේ ආත්මාර්ථකාමීත්වයේ තමයි ස්වයං විනයේදී නැති වෙලා තියෙන්නේ. පරාර්ථකාමී හැඟීම නැහැ මේ තැන්වලගේ. ඉතින් පරාර්ථකාමී හැඟීම නැති වෙනකොට ස්වයං විනයක් එතන නැහැ. ඉතින් එතකොට තමන් කොහොමද ජීවත් වෙන්නේ, ඊළඟ දවසේ කොහොමද මං හම්බ කරගන්නේ, ඒ වගේ දේවල් වලින් තමයි එතකොට අනිත් මිනිස්සු ගැන කිසිම තැකීමක් නැහැ. ඉතින් ඒක හින්දා විශේෂයෙන් මේ සිද්ධි දෙක තුනම වෙලා තියෙන්නේ මං හිතන්නේ ওই පිටරටින් ආපු අය විශේෂයෙන් මත්පැන් පානය කළා කියලා. ආයුර්වේදයේ දේශීය වේදකමේ පැහැදිලිවම කියලා තියෙනවා ශාරීරික බලය ඇති කරනවට විරුද්ධ ගුණ තමයි මත්පැන් වල තියෙන්නේ කියලා. එතකොට මත්පැන් භාවිතය නිසා ශාරීරික බලය නැත්නම් රෝගවලට ඔරොත්තු දීමේ ශක්තිය ඉතාමත්ම අඩු වෙනවා. ඒක ආයුර්වේදයේ පැහැදිලිවම කියලා තියෙනවා ශාරීරික බලයට විරුද්ධ ගුණ තමයි මත්පැන් වල තියෙන්නේ. එතකොට ඇත්තටම අපේ වෙදකම පැහැදිලිවම ගුණ වෙනස් කිරීම මත තමා රැඳිලා තියෙන්නේ. දැන් විසබීජ විනාශ කිරීම නෙවෙයි ශක්තිය ඇති කිරීමේ බලය මත තමා, ශක්තිය ඇති කිරීමේ හැකියාව මත තමා රැඳිලා තියෙන්නේ. එතකොට නැත්නම් සමතුලිත කිරීමේ බලය මත තමා රැඳිලා තියෙන්නේ. එතකොට ඒ අපේ ඖෂධවල බලය මඟින් කෙරෙන ක්‍රියාවල් වලට විරුද්ධ දෙයක් මත්පැන් වලින් කරා. එතකොට මත්පැන් භාවිතයේ ඉතාමත්ම නැත්තටම නැති කරන්න ඕනේ. එතකොට ස්වයං විනය ආරක්ෂා වෙනවා. ස්වයං විනය ආරක්ෂා වුණොත් සියලුම දේවල් අපි මේ දෙන රජෙන් දෙන උපදෙස් අනිවාර්යයෙන්ම පිළිපදින්න සිද්ධ වෙනවා. මොකද ස්වයං විනයක් නැති වෙනකොට සමාජය තුලත් විනයක් නැති වෙනවා. සමාජය තුල විනයක් නැති වෙනකොට රෝග බෝවීමේ හැකියාව වැඩි වෙනවා. හොඳයි වෛද්‍යතුමනි, ඒකම දැන් මේ කොරෝනා වෛරස් තත්ත්වයත් එක්ක මේ ආයුර්වේදයට නැත්නම් දේශීය වෙදකමට රටේ ජනතාව වෙනදට වඩා වැඩි ප්‍රමාණයක් නැඹුරුව තියෙනවා කියන එක අපට දකින්නට ලැබෙනවා. මොකද මේ සරලම කාරණාව මේ පෙරුම් කායම් කෑල්ලක් අද වන විට රුපියල් 10ට 15ට 20ට 25ට තිබුණ එක රුපියල් 150යි 200යි 300යි ඒ ආදී බොහොම කළුකඩ මිලකට ඉහළ ගිහින් තියෙනවා. මේ පෙරුම් කායම් බැඳීම කොරෝනා වෛරසය එක්ක කොහොමද සම්බන්ධ වෙන්නේ? ඇත්තටම මේ අපේ ජනතාව විද්‍යාව එක්කද මේ කටයුත්ත සිද්ධ කරන්නේ, මිත්‍යාව එක්කද මේ කටයුත්ත සිද්ධ කරන්නේ? මිත්‍යාව එක්ක සිද්ධ කරන්නේ. දැන් උදාහරණයක් හැටියට ගත්තොත් ලංකාවේ පෙරුම් කායම් බැඳලා තියෙනවා, වදකහ බැඳලා තියෙනවා. මොකද බෝවන රෝග වළක්වා ගැනීමට. ඊට අමතරව අපි ගත්තොත් පැරණි වෙදකමේ බෝවන රෝග පාලනය සඳහා කිසියම් ඖෂධ කීපයක් එකතු කරගත්ත ගුලියක් වගේ එකක් අත්වල බැඳලා තියෙනවා. ඒක හරි, ඒක පිළිගන්න ඕනේ. නමුත් දැන් මේ අද මේ වෙළඳපොලේ තියෙන්නේ පෙරුම් කායන්ද? ඒ ප්‍රශ්නේ තියෙනවනේ. මොකද පෙරුම් කායන් කියන්නේ ඉටි පෙරුම් කායන්, ඒ ගහක නිර්යාසයක්. එතකොට දැන් මොකද්ද තියෙන්නේ? මේ බුල්ට වගේ පෙරුම් කායමක් තියෙන්නේ. ඒකෙ මන් දන්නේ ගුණාත්මක භාවය කොච්චරද කියලා. ඊට වැඩිය පෙරුම් කායන් අත බැඳලා පුජ්‍යලේ කරක්කු සිගරට් බොනවනම්, ඊට පස්සේ පුජ්‍යලේ තැන් තැන් වල ඇවිදිනවනම්, පුජ්‍යලේ මේ රජයේ නීතිවලට අවනත වෙන්නේ නැත්නම් ඒ මනුස්සයාට පෙරුම් කායන් බැඳයි කියලා ලෙඩේ නවතින්නේ නැහැ. ඉතින් පෙරුම් කායන් බැඳලා ගෙදර හිටියොත් පෙරුම් කායන් නොබැද්දත්
සනීප වෙන්න ඒ කියන රෝගේ වැළඳෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔබ සඳහන් කරන මේ පෙරුම්කායම් බැඳීම පළ රහිත ක්‍රියාවක් කියන එකද? පළ රහිත ක්‍රියාවක් කියලා කියන්නේ නැහැ මම. ඒක අපේ සංස්කෘතිය ඇතුලේ තිබ්බ දෙයක්. මං ඒක ගැන විද්‍යාත්මකව ඔප්පු කරලා නැති වෙන්න පුළුවන්. පෙරුම්කායන් නිසා රාක්ෂෝග්න ඖෂධයක් හැටියට අපි සලකන්නේ. ඒ කියන්නේ ඔය විවිධ විස බීජ වර්ග, එහෙම නැත්නම් භූත කොටස්, ඒවායින් මිදෙන්න හොඳයි පෙරුම්කාය. නමුත් අපි බඳින්නේ පෙරුම්කායන්ද කියන එක ප්‍රශ්නයක් වෙනවා. අපි ආහාරයට බත් කියලා ගන්න වැලි නම් එතන ගැටලුවක් එනවනේ. ඉතින් ඒක හින්දා මං කියන්නේ නැහැ පෙරුම්කායන් වලින් ඒක කරන්න බෑ කියලා. නමුත් අපි බඳින්නේ නියම පෙරුම්කායන්ද කියන ප්‍රශ්නේ තියෙන. මොකද කිව්වා වගේම රුපියල් 20ට 25ට විකුණපු අර බුල්ට පෙරුම්කායන් හතරට කඩලා නැත්නම් පුංචි තීරු වලට කඩලා ඒක රුපියල් 150 ගන්න විකුණනවා. ඉතින් ඒකෙන් පෙරුම්කායන් හෝ වදකම් හෝ බැඳයි කියලා අනික් ආරක්ෂණ කටයුතු වල අපි යෙදෙන්නේ නැතුව හිටියොත් මේ රෝගේ වැළඳීම වළක්වන්න බෑ. හොඳයි, කොහොම වුණත් අවසන් වශයෙන් වෛද්‍යතුමනි, දේශීය ආයුර්වේද වෙදකම්, දේශීය වෙදකම, ආයුර්වේද වෙදකම තුළ මේ වෛරසය පිටු දැකීම සඳහා, මෙයින් බේරීම සඳහා තවමත් අප දන්නේ ආසාදිත මට්ටමින් ප්‍රතිකාර කරන 200 ගණනක් රෝහල්ගතව සිටිනවා කියන කාරණේ මීට වැඩි වෙන්නට පුළුවන්. කොහොම වුණත් ඊට වඩා විශාල පිරිසක් තාමත් නිදුක්ව නිරෝගීව ඉන්නවනේ. මේ නිරෝගීව ඉන්න අයට කොහොමද මේ නිරෝගී භාවය රැකගෙන මේ වෛරස් තත්ත්වයෙන් නැත්මිදී ජීවත් වෙන්නට කොයි විදිහේ ඇවැත්මක්ද පැවැත්මක්ද ඉදිරියේදී සාදාගත යුතු? ඔව්, ආයුර්වේද ඒ වගේම දේශීය වෛද්‍ය ක්‍රමවල ප්‍රධාන කාරණා තුනක් තියෙනවා. එකක් තමයි ආහාර පාන, ඖෂධ, විහර. එතකොට ආහාර පාන ගැන අපි ගොඩක් කතා කරා, විහරණ ගැනත් කතා කරා, දැන් ඖෂධ ගැන තමයි කතා කරන්න තියෙන්නේ. එතකොට වදකහ, ඒ වගේම පෙරුම්කායන්, ඒ වගේ දේවල් වලින් අපි අතේ ස්පර්ශ කරගත්තාම රෝග ඇති නොවෙන්න ඇති වෙන්නේ නැහැ. ඒක ගැන සඳහන් කරලා තියෙන. ඊට පස්සේ අපිට පුළුවන් පාන්ට වශයෙන් හීන් අරත්තාල, කොත්තමල්ලි, පත්පාඩගම්, ඒ වගේ දේවල් තම්බල බොන්න. ඊට අමතරව පුජ්‍යලය අනික් එක මේ තමන්ගේ ගෘහය දුමායනය කරගන්න පුළුවන්. උදාහරණයක් හැටියට ගත්තොත් හාල් දුම්මල, සාම්බ්‍රාණි, අබ, වදකහ, දෙහි කොළ, කොහොඹ කොළ, කුරුඳු කොළ, ඒ වගේ මදුරු තලා, ඒ වගේ එකක් හෝ කීපයක් එකතු කරගෙන දැන් අද මේ ඇඳුරි නීතිය නිසා සමහර වෙලාවට සාම්බ්‍රාණි, හල්දුම්මල ගන්න බැරි වෙන්න පුළුවන්. නමුත් ගහේ අඹ කොළ, දෙහි කොළ වත්තෙන් කඩා ගන්න පුළුවන්. එතකොට ඒක නියමිත විදියට සාදාගත් අඟුරු වලට උදාහරණයක් ඇටියට කියනවනම් දැන් මිනිස්සු පොල් කටුපත්තු කරන්නේ ගේ ඇතුළේ. ඒක වැරදි. දුමායනය කරගන්න ඕන නම් පොල් කටු අඟුරු හදා ගන්න ඕනේ එළියේ. අනික එක භාවිතා කරන්න ඕනේ හිල් පොල් කටු. මේ අර හයිය පොල් කටු නෙවෙයි. මොකද පොල් කටු දුම සමහරලාට ශරීරයට විස වෙන්න පුළුවන්. ඉතින් ඒකින්ද ඒ වගේ ඖෂධ අර සාදාගත් අඟුරු වලට දාලා අපිට දුම් අල්ලන්න පුළුවන් ගේ ඇතුලේ. මෙතෙන්දී විශේෂ කාරණයක් කියන්න තියෙන, සමහර වෙලාවට මේ අපි අල්ලන දුම අසාත්මීයතාවයක් අල්ලන දුම නිසා අසාත්මීයතාවය ඇති වෙන්න පුළුවන්. උදාහරණයක් ඇටියට කාගේ හරි ඇදුම, කැස්ස, ඒ වගේ රෝග තියෙන කට්ටියට වුණත් මේ දුම ඇල්ලුවෙන් පස්සේ කිසියම් අසාත්මීයතාවයක් ඒ රෝග තත්ත්ව වැඩි වෙන්න පුළුවන්. එහෙම රෝග තත්ත්ව වැඩිවීමක් තියෙනවා නම් ඒකෙන් මිදෙන්න ඕනේ. දෙවෙනි කාරණේ තමයි දැන් බොහෝ දෙනා කිව්වා ලුණු වතුර, උණු වතුර වලින් මේ රෝගය පාලනය කරන්න බැහැයි කියලා. නමුත් අපි ආයුර්වේදයේ හැටියට අපි දන්න උෂ්ණ ගුණය නිසා උගුරේ තියෙන ඉදිමුං ගතිය අඩු වෙන. එතකොට ඒක හින්දා වරි එක විස බීජයක් ගියත් කිසියම්ම විස බීජ ප්‍රමාණයක් ඇඟට ගියොත්නේ රෝගය ඇති වෙන්නේ. ඉතින් ඒක අපිට පාලනය කරගන්න පුළුවන් උණු වතුර බීමේ. අනික එක ලුණු වතුරෙන් උගුර හේදී. ඊට පස්සේ
දෙහි කොළ දුන් ටිකක් හරි පැඟිරි කොළ වල දුන් ටිකක් ඇල්ලීමේ ඒ වගේ දේවල් වලින් අපිට ඒක පාලනය කරගන්න පුළුවන්. ආහාර පාන විශේෂයෙන් ගෙදර හදපු ආහාර පාන තමයි භාවිතා කරන්න ඕනේ. ඉතින් මේ ප්‍රධාන මට කියන්න තියෙන්නේ මේ එදා අතීතේ පැවතිච්ච ඇවතුම් පැවතුම් සිරිත් විරිත් ඒ අනුවම පිළිපදින්න කියන එක තමයි ආයුර්වේද වෛද්‍යවරයෙක් හැටියට ප්‍රකාශ කරන්න තියෙන්නේ. බොහොම ස්තුති වෛද්‍යතුමනි. වෛද්‍ය උදය සමරතුංග මහත්මයා යපත් එක්ක ඒ සම්බන්ධ වුණේ මේ කොරෝනා වසංගත තත්ත්වයේ සම්බන්ධයෙන් ආයුර්වේදමය වශයෙන් දේශීය වෛද්‍ය ශාස්ත්‍රයෙන් කොයි විදිහේ ක්‍රමෝපායක්ද අපට භාවිතා කරන්න පුළුවන් මේ මොහොතේ කියන කාරණේ පිළිබඳව විමසා දැනගන්නට අප විශ්වාස කරනවා. මේ කියූ කාරණාවන් බොහොම සරල කාරණාවන්. ගෙදරින් හදාගන්න කෑම ටික පිළිබඳව විශ්වාසය තියන්න. ඒ කෑම වේල බොහොම පිරිසිදු ඖෂධීය මේ කාල සීමාවේ අපිට පුළුවන් නිරෝගී සම්පන්න කයක් නිර්මාණය කරගන්න. නිරෝගී සම්පන්න කය හොඳ ප්‍රතිශක්තිකරණයක් ඔබට ලබා දෙනවා. එය මානසිකවත් ඔබව ශක්තිමත් කරනවා. ඒ එක තමයි අර අවසන් වශයෙන් අපේ ආයුර්වේද වෛද්‍ය උදේ සමරතුංග මහත්මයා සඳහන් කළේ පුළුවන් නම් ගෙදර නිවසේ පරිසරය දුමායනය කිරීමේ කටයුත්තත් කරන්න. ඇතැම් විට මේවා නූතන සමාජයේ මේ විද්‍යාත්මකයයි සඳහන් ලෝකයේ එතරම්ම සැලකිල්ලට නොදැක් වූ කාරණාවන්ට පුළුවන් එහෙම හොඳ නෑ කියපු උදවියම තමයි අද කොත්තමල්ලි ටික හොය හොය යන්නේ, පත්පාඩගම් හොය හොය බොන්නේ. ඉතින් මේ දේවල් කරන්න ඔබත් පොඩ්ඩක් උත්සාහ කළොත් මේ පවතින තත්ත්වයෙන් අපට බොහෝ දේවල් වෙනස් කරගන්නට පුළුවන්. අප දැන් සූදානම් ආයුර්වේද ඖෂධ සංස්ථාවේ සභාපතිතුමිය නීතිඥ සාගලා අබේ වික්‍රම මහත්මිය සම්බන්ධ කරගන්නට. සභාපතිතුමිනි ආයුබෝවන් ඔබතුමියට. මොනතරම් සුන්දර වචනයක්ද මේ ආයුබෝවන් කියන එක. අප ප්‍රාර්ථනා කරන්නේ ආයුෂ භෝ වෙන්නට කියලා. එහෙම ජාතියක් අපි එහෙම ජාතියක් සභාපතිතුමිය ආයුබෝ වේවා කියලා තමයි අපි සුබපතන්නේ. සුබපතන්නේ එකතු කරලා බුදුන් වඳින දෑත එකතු කරලා තමයි අපි ආයුබෝවන් කියන්නේ කියලා දෙනාට. ඒකනේ දැන් ඒ පුරුද්දනේ දැන් ලෝකයක් පිළි අරන් තියන්නේ. එලිසබෙත් රජිනගේ පටන්නේ, එලිසබෙත් රජිනගේ පුතාගේ පටන් මහා බලවතාගේ. මම සමාවෙන්න ඕනේ, මම බාධා කරනවාට ඔබතුමාට. එලිසබෙත් රජිනගේ පුතාට ආයුබෝවන් කියන එක පුරුදු කළේ පස්වන විධායක ජනාධිපති අද වත්මන් ශ්‍රී ලංකාවේ අග්‍රාමාත්‍ය ගරු මහින්ද රාජපක්ෂ මැතිතුමන්. පොදු රාජ්‍ය මණ්ඩලයේ සමුළුව වෙලාවේ මා හිතන්නේ. එහෙමයි. මේ සියල්ල බොහොම අපූර්වට ගැලපෙනවා. මේ ඉතිහාසයේ යලි යලි සිදු වෙනවායි කියන්නේ ඒකනේ. දැන් එහෙම තැනකට ලෝකෙ ගමන් කරලා තියෙනවා. අතට අත දීලා බදා සිප වැළඳ ගන්න ලෝකය දැන් දැයත් එක්කහු කරලා එහෙම ආචාර කරන්නේ. මේවා ඇතිබුණු විද්‍යාත්මක පසුබිම හඳුනාගෙන දැන් අපි හැසිරුණ විදියෙන් පවා තව කෙනෙකුට වෛරසයක් නැත්තම් එවැනි විස බීජයක් ගමන් කළේ නැහැ සභාපතිතුමියනි. කොහොම වුණත් මම ඔබතුමිය එක්ක කතා බහ කරන්න මේ විනාඩි කීපේ භාවිතා කරන්නේ ආයුර්වේදය හා සම්බන්ධ කරුණේදී. ආයුර්වේද ඖෂධ සංස්ථාව මේ පවතින තත්ත්වය තුළ රටේ ජනතාවගේ නිරෝගී බව උදෙසා කොයි විදිහේ කටයුත්තකද නිලයි තියෙන්නේ කියන කරුණ පිළිබඳව ඔබතුමියකින් විමසන්නට. ආයුර්වේද ඖෂධ සංස්ථාව මං හිතන්නේ රටේ ජනතාවගේ නිරෝගී භාවය වෙනුවෙන් දේශීය ආයුර්වේදය සම්බන්ධ බෙහෙත් නිපදවන එක පටන් ගත්තේ 1965. අවුරුදු 50ක් ගත වෙලත් ඒ ආයුර්වේද ඖෂධ සංස්ථාව ඒගොල්ලන්ගේ කාර්යභාරය කිසි ලෙසකින් පැහැරහැරියේ නැහැ. අද දවසේත් ඇඳුරු නීතිය තියෙද්දිත් මගේ කාර්ය මණ්ඩලයේ වෛද්‍යවරියන් 5 දෙනාම වැඩ බල සාමාන්‍ය අධිකාරීතුමන් ඇතුළු කාර්ය මණ්ඩලයේ 30-35ක් විතර සේවයේ යෙදෙනවා. අපි මේ වෙලාවේ අත්‍යවශ්‍යම වෙලා තියෙන පස්පංගුව සංස්ථා පේයාව සංස්ථා තැම්බුම් හොද්ද ඒ වගේම සීතාරාම ගුලි සුදර්ශන කැප්සියුල් එක සුදර්ශන චූර්ණය ඊයේ කොරෝනා කමිටුවේදී මගෙන් ඉල්ලපු නිර්ගුණ්ඩිය ආදී තෛලය අපි නිපදවමින් ඉන්නවා. ඒ වගේම අපි ඖෂධ නිෂ්පාදනයේදී කියලා අරගෙන දිනදී අරගෙන තිබුණ පෙරුම් කායන් අහුගිය සතිය තුල මම ග්‍රෑම් 10 පැකට්
හදලා අපිට දෙන්න පුළුවන් අපේ වියදමේ මිලට නිකුත් කළා. ඇත්තට මේක ගොඩක් මිනිස්සු හිතනවා මේක ලොකු මිලක් කියලා. රුපියල් 225 කියන්නේ අපිට වැය වෙන මුදල. අපි මේ මුදලට තමයි වෙළඳපොළට නිකුත් කළේ ග්‍රෑම් 10. සභාපතිමින්නි, දැන් මීට මොහොතකට පෙර ආතුව ආයුර්වේද වෛද්‍ය උදේ සමරදුංග මහත්මයා සඳහන් කළේ මේ වෙළඳපොළේ තියෙන පෙරුම් කායන්ද කියන ප්‍රශ්නය ප්‍රමිතිය මතුවනවාය කියන කාරණේ, ප්‍රමිතිය පිළිබඳව ගැටලුව මතුවනවාය කියන කාරණේ. දැන් ආයුර්වේද ඖෂධ සංස්ථාවේ සභාපතිතුමිය විදිහට ඔබතුමියත් කියනවා පෙරුම් කායන් ලබා දීම සිදු කරනවා කියලා. එහි ප්‍රමිතිය පිළිබඳව ඔබතුමියට තියෙන වගකීම් සහතික කොහොමද? අපි මිලදී ගන්නෙ ප්‍රමිතියෙන් නිවැරදිම ප්‍රමිතියේ තත්ත්ව පරීක්ෂණයට ලක් කරලා අපේ වෛද්‍යතුමියන්ලා 5 දෙනාගෙන් යුතු කමිටුවෙන් නිර්දේශ වෙලා අපේ තත්ත්ව පාලකතුමා නිර්දේශ කරන පෙරුම් කායන් තමයි අපි මිලදී ගන්නෙ. ඇත්තටම වෙළඳපොළේ තියෙන පෙරුම් කායන් ගුලියක වෙන වෙනත් අය විකුණන පෙරුම් කායන් ගුලියක සුවඳ පෙනුම අරගෙන බැලුවොත්, ආයුර්වේද ඖෂධ සංස්ථාවේ තියෙන පෙරුම් කායන් ගුලියක් අරන් බැලුවොත් ඒ වෙනස ඔබතුමාටත් පෙනෙයි. හොඳයි, දැන් ආයුර්වේද ඖෂධ සංස්ථාව විදියට මේ කියන ඖෂධ නිෂ්පාදන රටපුරා ව්‍යාප්ත කරන්න, රටේ ජනතාවගේ නිරෝගී සුවය වෙනුවෙන් ගෙන යන්නට යම් වැඩසටහනක් වැඩපිළිවෙලක් ඔබතුමිය සපයන තියෙනවද? ආයුර්වේද රෝහල් වල ඉන්නන බෙහෙත් ටික අපි පුළුවන් ඉක්මනට සුදර්ශන ස්ටූර්ණේ සහ සුදර්ශන කැප්සියුල් එකේ ඉල්ලුවා, නවරත්න කල්කේ ඉල්ලුවා, බුදුරජ කල්කේ ඉල්ලුවා. ඒ ඉල්ලපු දේවල් අපේ නිෂ්පාදනයේ තිබුණ දේවල් අපි ලබා දුන්න. ඇත්තටම බුද්ධරාජ කල්කය නිපදවන්න අපිට ලොකු ගැටලුවක් වෙලා තියෙනවා. ජාතික අභින් කමිටුව රැස් වෙලා නැහැ. ජාතික අභින් කමිටුව මම ඊයේ දිනේ ඉල්ලීමක් කළාට පස්සේ සඳුදා දිනේ රැස් කරලා දෙනවා කියන පොරොන්දුව මට දුන්න කොළඹ දිසාපතිතුමන්. මම ඉල්ලා සිටිනවා මේ අවස්ථාවේ ප්‍රතිගරු ජනාධිපතිතුමා මැදිහත් වෙලා අපිට බුද්ධරාජ කල්කය නිපදවන්න මේ අවස්ථාවේ දිවත් අවශ්‍ය අපේ වාර්ෂික අවශ්‍යතාවයෙන් සාමාන්‍යයෙන් කිලෝ 125ක් විතර වෙනවා. මේ බුද්ධරාජ කල්කය නිපදවන්න අවශ්‍ය කිලෝ 15ක් විතරවත් ලබා දෙනවා නම් මේ අවස්ථාවේ ඒක අපිට බුද්ධරාජ කල්කය නිපදවා ගන්න ලොකු උදව්වක් වේවි. ඒ වගේම මේ වෙලාවේ අර අපි ඖෂධ මිලදී ගන්න ස්ථාන බහුතරයක් වහලා අර මේ අධ්‍යක්ෂක මණ්ඩල පත්වීම තුළ ටෙන්ඩර් බෝඩ්ස් හදවන්න බැත්ෙන්ද මිල හදවන්න බැරුව ගොඩක් ජාති ගොඩක් නිපදවීම් හිර වෙලා තිබුණා. ඒ වුණත් මම පරණ ටෙන්ඩර් මිලට මිලදී අරගෙන හැකි ඉක්මනින් විශේෂයෙන්ම පේයාව සහ අස්පංගුව වෙළඳපොළට නිකුත් කරනවා. හොඳයි. ඉඟුරු කොත්ත මල්ලි කියන්නේ ප්‍රතිශක්තිකරණය වැඩි කරන දෙයක් කියලා අපේ වෛද්‍ය මණ්ඩලයේ ඊයේ මට දැනුවත් කළා. ඒ වගේම අපි මේ විශේෂ හල් දුම්මල අගිල් මදුරුතලා ඇතුළු දූමායනයක් හෙට දිනයේ අද කොහොම හරි ප්‍රකට කරනවා. සඳුදා වෙනකොට වෙළඳපොළට නිකුත් කරනවා. මේ සියල්ල මිලදී ගන්න සිදු වෙන්නේ නාවින්න ආයුර්වේද සංස්ථාවේ සැලෙන් හේතුව මේ වෙලාවේ මම බොහොම අමාරුවෙන් තමයි මගේ සේවක මණ්ඩලයේ කැඳවා ගන්නේ. එළියේ විකුණන්න අමාරුයි. මම උත්සාහ කරනවා සඳුව වෙනකොට මගේ ජංගම අලිවි රටයවත් පාරට දාලා පුළුවන් ප්‍රමාණය මිනිස්සුන්ට ලබා දෙන්න. බොහොම ස්තුතියි නීතිඥ සාගල අභිවික්‍රම මහත්මිය, ආයුර්වේද ඖෂධ සංස්ථාවේ සභාපතිතුමිය මේ මොහොතේ කිරණ කාර්යභාරය පිළිබඳවයි එතුමිය සඳහන් කළේ. මේ මොහොතේත් මම වැඩ. බොහොම සතුටි රජයේ වෙනුවෙන් පත් කළ සභාපතිවරුන්ගෙන් මම මේ අවස්ථාවක් කරගන්නවා ස්තුතිවන්ත වෙන්න මගේ කාර්ය මණ්ඩලයට. ඇත්තටම වෙනදාට නිෂ්පාදන සහායකයන් කරන වැඩ ටික මගේ රියදුරන් වැඩ කරනවා, මගේ රියදුරා ඇතුළු සියලුම රියදුරන් වැඩ කරනවා මේ අවස්ථාවේ. ඒ වගේම සාමාන්‍ය අධිකාරීතුමා, එතුමා සාමාන්‍ය අධිකාරීතුමාද කියලා හිතන්නේ නැතුව වැඩ කරනවා. වෛද්‍යවරියන් ඒගොල්ලන්ගේ රාජකාරියෙන් බැහැර වෙලා කම්කරුවාගේ රාජකාරිය පවා කරනවා. ඒ සියලු දෙනාට ස්තුතිවන්ත වෙන අතරම මගේ ආයතනයේ හිටපු එක දරුවෙක් ඉඟුරු වේලන්න ගිහිල්ලා එයාගේ අත තුවාල වුණා. මංජුල කියලා මගේ සේවක මහත්මිය අද අත කරේ එල්ලගෙන ඇවිල්ලා මෙතන වැඩවලට සහාය වෙනවා. බොහොම ස්තුති. අපි ඒ සියලු දෙනාට මගේ ප්‍රණාමය, භක්තිපූර්වක ප්‍රණාමය සුද කරනවා මේ අවස්ථාවේ. මොකද මම එන්න කිව්වම වාහන ඇරියම ගෙවල් වලින් ඇවිල්ලා ආවා. සමහරුන්ගේ ටෙලිෆෝන් මේ අවස්ථාවේ ක්‍රියා විරහිත වෙලා තියෙද්දි
මට කෝල් කරලා මැඩම් අපි අද වැඩ කරමු නේද කියලා අහපු මගේ කාර්ය මණ්ඩලයට මම පින් දෙනවා. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි ඔබතුමියට. අප සතුටු වෙනවා ඔබ වැනි සභාපතිතුමියක් පිළිබඳව. අප විශ්වාස කරනවා රාජ්‍ය සේවයේ සමස්ත නිලධාරීන් මේ විදිහට මහන්සියල වැඩ කළොතින් මේ රට නගා සිටුවීම ගොඩ ගැනීම එතරම් අපහසු නෑ කියා. අතුල්පත කාලීන සංවාද මණ්ඩපය තුළ අද දවසේ අප සාකච්ඡා කළේ මේ කොරෝනා වසංගතය මර්ධනයට ආයුර්වේදයේ ඒ ක්‍රමවේදයන් තුළ ඇති හැකියාව පිළිබඳව. ඒ වෙනුවෙනුයි අද දවස අප වෙන් කළේ. මොකද මේ කාලීන කතා බහක්, මෙය කළ යුතු වූ කතා බහක්, ඒ වෙනුවෙනුයි අපේ ගුවන් කාලයේ වෙන් කළේ. එහෙමනම් සමුගෙන යන්නට අපට අවසර අපේ හිතවතුන් පිරිස නාද ශික්ෂණයෙන් කෝකිලා අමරසිංහ, මම ශාන්ත රෝහණ රණවක. ඔබ හැමට නිදුක් නිරෝගී සුවය.